ප්‍රෙෂර් බලනකොට මේ කෆ් එක කොහෙටද දාන්නේ? මෙන්න වගේ ඉඳලා අඟලක් විදිහට දාන්නේ. කෑල්ල එක හිමීට ක්ලැම්ප් එක රිලීස් කරනකොට ඉස්සෙල්ලම අපිට ඇහෙන්න පටන් ගන්නවා ලබ් ඩබ් කියලා සවුන්ඩ් එක. ඒක 120/80. නෝමල් පේෂන්ට් කෙනෙක් බ්ලඩ් ප්‍රෙෂර් එක මෙයාගෙත් 110/70. ඒකත් නෝමල් කරලා අපි ගණන් ගන්න. හරි නේද? ඉතින් මං හිතන්නේ මම හෙදියක් විදිහටත් ඊළඟට සිස්ටර් කෙනෙක් විදිහටත් ඊළඟට මේට්‍රන් කෙනෙක් විදිහටත් මේ අවුරුදු 40 පුරාම සේවය කරලා. මෙතන මම ආපු දවසේ ඉඳලම දැකපු දේ තමයි දරුවෝ ඒ කියන්නේ විනයානුකූලව හැඩගස්සන්නත් ගන්න වෙහෙසත් ඊගාවට මෙතන ඉගැන්වීම් රටාවත් ගත්තම ඇත්තටම හරිම සතුටුයි. මොකද අපිට අනාගතයට ඇත්තටම ඕනේ වෙන්නේ මිනිස්සෙක් එක්ක වැඩ කියන්නේ අපිට ලෙඩෙක් කියන්නේ මිනිස්සෙක්. ඉතින් මිනිස්සෙක් එක්ක සේවය කරන්න පුළුවන් හොඳ හෙදියක් බිහි කරන එක තමයි අපේ පරමාර්ථය. ඉතින් එතනට මේ තැන හොඳම තැනක් කියලා තමයි මම නම් විශ්වාස කරන්නේ. TBS International Campus මේ කණ්ඩායම මේ ටීම් එකත් එක්ක වැඩ කරනකොට කොහොමද ඒ සුහදතාවය ඔබට දැනෙන්නේ ඔවුන් එක්ක කටයුතු කරද්දී? ඉතාමත්ම හොඳයි. මම මේක මේ ඇත්තටම අවංකවම කියන්නේ හරිම සුහදශීලී. මේ මොකද මේ අවුරුදු 40 පුරා අපිට විවිධ කට්ටියත් එක්ක සේවය කරලා තියෙනවා. ඒ අතරින් මං හිතනවා උඩින්ම තියන්න පුළුවන් තැනක් මේ ආයතනේ. මොකද හැමෝම බොහෝම සුහදශීලී, හරිම එකමුතුයි. හොඳ ගමනක් යන්න පුළුවන්. ඉතින් ඇත්තටම මට හරිම සතුටුයි මේ වගේ තැනක වැඩ කරන්න ලැබීම ගැන.